හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද අපි බලන්න යන්නේ කොහොමද Wn.nr වගේ airdrop එකක් කරන්න කියලා. ඉතින් මම මේකේ airdrop channel එකේ මේ විදිහට airdrop එකක් දාලා තියෙනවා අන්තිමට. ඉතින් මේ airdrop එක MEXC කියන exchange එකෙන් දෙන airdrop එකක්. ඉතින් exchange වලින් දෙන airdrop ගොඩක්ම වටිනා අපිට කරන එක. ඉතින් සමහර ඒවා තියෙනවා random එයාලා තෝරලා winners ලා තෝරලා දෙන ඒවා. සමහර ඒවා තියෙනවා all usersලා. ඒ කියන්නේ හැමෝටම දෙන ඒවා. එතකොට මේකෙත් මේක නම් ටිකක් ටික පිරික්සකට සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම ගන්න පුළුවන් airdrop එකක්. ඉතින් හැමෝටම දෙන්නේ නැහැ. ටික පිරිසකට තමයි දෙන්නේ. ඉතින් මේ වගේ airdrop එකක් කොහොමද කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන claim here කියලා මම දාලා තියෙනවා. ඉතින් ඒක තමයි airdrop එක කරන්න යන්න ඕන. ඊට කලින් ඔයාලා මෙන්න මේ link එකෙන් ගිහිල්ලා මම මේකේ ඔයාලගේ pin comment එකේ දාලා තියන්නම්. ඔයාලට මේකේ register වෙන්න ඕන link එක, මේ exchange එකේ register වෙන්න ඕන link එක. එතකොට ඒ link එකෙන් ගිහිල්ලා ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන මේ exchange එකේ account එකක් හදාගන්න. ඉතින් මේවා exchange වල ඔයාලා තාමත් account හදලා නැත්නම් මම ගොඩක් exchange වල link දාලා තියෙනවා video වල description එකේ. ඒවා ගිහින් බලන්න පුළුවන්. හරි. ඉතින් මේ exchange එකේ මම pin comment එකේ දාලා තියන්න link එක. ඒකෙන් ගිහිල්ලා register වෙලා KYC කරගන්න පොඩි දෙයයි කරන්න තියෙන්නේ ඔයාලට. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ Wn.nr කියලා ඔයාලට මෙන්න මෙතන claim here කියන එකෙන් බලා ගන්න පුළුවන්. මෙතන URL එක Wn.nr කියලා තමයි තියෙන්නේ. එතකොට අනේ වගේ airdrop කොහොමද කරන්න කියලා තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මම ඊට කලින් මේ වගේ airdrop ගෙනල්ලා තියෙනවා ඔයාලට. ඉතින් මේ airdrop channel එකේ මම ළඟදී quiz එකක් දැම්මා. ගොඩක් කට්ටිය ඉන්නවා මේ airdrop කරන්න දන්නේ නැති කට්ටිය. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. හරි. ඉතින් ඔයාලා exchange එකේ account එකක් හදාගෙන ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන link එක click කරගන්න. එහෙම click කරගෙන ඔයාලා මෙන්න මෙතන ඔයාලගේ browser එකක් තෝරගන්න ඕන. මම මේ විදිහට browser එකක් තෝරගන්නවා. හරි. ඒ වගේම මේ වගේ airdrop වල ඔයාලා සමහර විට සමහර අයට පුරුදු ඇති මේ site එක. ඉතින් gleam.io කියන website එකෙන් දෙන website එක හරහා යන airdrop කරන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්න යන්නේ. හරි. ඉතින් සමහර කියනවා Wn.nr කියලා, සමහර කියනවා මෙන්න මේ නමත් කියනවා. ඉතින් ඔයාලට මේ විදිහට පල්ලෙහාට ආවම මම දාලා තියෙන link එකෙන් click කරලා පල්ලෙහාට ආවම මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මෙතන ඔයාලගේ තියෙන account එකකින් මේකට login වෙන්න ඕන. ඔයාලා email එකකින් login වෙන්න ඉස්සෙල්ලාම අනිවාර්යෙන් email එකකින් login වෙන්න. email එකකින් login වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට tasks වගේක් තියෙනවා කරන්න. ඉතින් ඒ ටික තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලගේ Twitter account එක මේකට browser එකෙන් ඔයාලා login වෙලා නැත්නම් මෙන්න මෙතන connect කියන එක click කරලා ඉස්සරහට ගියාම ඔයාලට Twitter එකට login වෙන්න පුළුවන් ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඔයාලට තව මේකේ Discord එකක් තියෙනවා. Discord එකෙත් මේ විදිහට ඔයාලට ඒ task එක කරද්දී browser එකෙන් ඔයාලා login වෙලා නැත්නම් ඒකටත් ඔයාලගේ email password දාලා login වෙන්න ඕන browser එකෙන් ඉස්සෙල්ලාම. හරි. ඉතින් මම මගේ account එකට දැන් login වෙනවා. හරි. දැන් මම account එක login වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පළවෙනි task එක මේ විදිහට උඩ touch කරාම මගේ නම් දැන් ඒක complete වුණා. ඔයාලට මම ඒක follow කරලා තියෙන නිසා තමයි එතන complete වුණේ. එහෙම ඔයාලා complete වෙන්නේ නැති වෙයි ඔයාලගේ පළවෙනි පාර. එතකොට ඔයාලා මම පෙන්නන්නම් මෙන්න මෙතන උඩ touch එකක් දෙන්න. මෙන්න මෙතන උඩ touch එකක් දෙන්න. එහෙම touch එකක් දුන්නාම follow button එකක් මම අර ඉස්සෙල්ලා පෙන්නුව විදිහට follow button එකක් තියෙයි. මම ඔයාලට පෙන්නන්න ඒක. මෙන්න මේ විදිහට මෙතන touch එකක් දුන්නාම ඔයාලගේ මේ account එක connect කරලා ඉන්න ඉස්සෙල්ලාම ඊට පස්සේ මෙන්න මෙතන follow button එක click කරගන්න. එහෙම follow button එක click කරගත්තට පස්සේ ඔයාලගේ tweet එක ඔටෝම එනවා. මෙතන pop up වෙයි. ඒක tweet එකෙන් open කරගන්න. හරි. ඔයාලා tweet එක open කරගත්තට පස්සේ එතනින් ඇවිල්ලා ඔයාලට කෙලිම මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතකොට ඔයාලගේ මෙන්න මෙතන button එක කළු පාට වෙලා ඇති follow කියලා තියෙනවා ඇති. එතකොට ඒ කළු පාට button එක click කරාම මේ විදිහට following කියලා වැටෙනවා. අන්න මේ විදිහට මේ task එක කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ දැන් ඔයාලා ආයෙ අර site එකට යන්න ඕන.
හරි ඊට පස්සේ මේ සයිට් එකට ඇවිල්ලා මෙතන උඩ ටච් එකක් දුන්නාම මෙතන හරියක් වැටෙනවා. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන පොයින්ට් එකක් එකතු වෙනවා. හරි ඊට පස්සේ ආයි මෙන්න මේ විදිහට දෙවෙනි ටාස්ක් එක ඔයාලට කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මෙතන රිට්වීට් කරන්න ඕන. මෙන්න මෙතන බටන් එක ක්ලික් කරලා ඔයාලට ට්වීට් එකකින් ඕපන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි මෙන්න මේ විදිහට එනවා. ඉතින් මේ විදිහට ආවම ඔයාලට මේක පොප් අප් වෙනවා. ඒක කට් වුණොත් මේ විදිහට ඔයාලා මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙතන ලයික් එකක් දාන්න. මෙන්න මෙතන හાર્ට් එකක් දානවා කියන ලයික් එකක්. ඊට පස්සේ මෙන්න මෙතන කොටුව ක්ලික් කරලා උඩම තියෙන රිට්වීට් කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදිහට මෙතන දාලා තියෙනවා මේකේ ෆ්‍රෙන්ඩ්ස්ලා 3 දෙනෙක් ටැග් කරන්න කියලා ටැග් කරන හැටි මම කියලා දෙන්නම්. මෙන්න මෙතන ආයි ක්ලික් කරගන්න කොටුව උඩ. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙන ට්වීට් කියන එක ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මොකක් හරි මෙසේජ් එකක් දාන්න. මේ විදිහට දාලා ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා මෙතන ඇඩ් ලකුණ ගහන්න. මේ විදිහට ඇඩ් ලකුණ ගැහුවාම ඔයාලට මෙන්න මේ විදිහට සර්ච් කරන්න පුළුවන් අපේ Twitter account එක. ඒ වගේම මෙන්න මේ විදිහට ඔයාලගේ ඉන්න යාළුවා එනවා. ඊට පස්සේ මෙතන ඉලක්කම් දෙකක් තුනක් හෝ අකුරු දෙකක් තුනක් ගහපුවාම ඔයාලට මේ විදිහට එක එක යාළුවෝ හොයාගන්න පුළුවන්. හරි. දැන් මේ විදිහට ඒ යාළුවෙක් උඩ ටච් කරාම ඔටෝම මෙතන සිලෙක්ට් වෙනවා. අන්න ඒ විදිහට තමයි ටැග් කරන්න තියෙන්නේ. ඔන්න ආයෙ බලා ගන්න. ඔය විදිහට ගැහුවා. කැමති එකක් ගහන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේක උඩ ටච් කරනවා. අඩුම 3 දෙනෙක් ඔයාලා මේ විදිහට හදා ගන්න ඕන. හරි. ඒ විදිහට හදාගෙන මෙන්න මෙතන රිට්වීට් කියන එක ක්ලික් කරගන්න. හරි. දැන් ඒක ඔයාලා කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා ආයේ යන්න ඕන අර සයිට් එකට. හරි දැන් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ මේ විදිහට කරගෙනවා. හරි. ඒකත් දැන් හරි. ඊට පස්සේ මෙන්න මේක තමයි ඔයාලට ගොඩක් අයට අමාරු ටාස්ක් එක Discord ටාස්ක් එක. I think group එකේ කට්ටියට ටිකක් අමාරුයි කියලා කිව්වා. ඉතින් ඒකත් මේ වීඩියෝ එකේ තියෙනවා. හරි. දැන් මෙන්න මෙතන උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා join කියලා නිල් පාටින් බටන් එක අන්න එක ක්ලික් කරගන්න. හරි. මේ විදිහට ඔටෝම ආවේ නැත්නම් ඔයාලගේ browser එකකින් login වෙන්න කියලා එයි. පළවෙනි පාර ඔයාලා කරනවා නම්. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට නිල් පාටින් accept කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක accept කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේකේ දාලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලා එක එක ටාස්ක් වලදී පොඩ්ඩක් මේක වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා මෙතන යට තියෙන එක පොඩ්ඩක් බලන්න. ඊට පස්සේ මෙතන follow කියලා තමයි තියෙන්නේ. හරි. දැන් ඔයාලා මේක follow කරන්න ඕන. හරි. සමහර විට ඔයාලට මේක කරගන්න බැරි වෙයි. මෙන්න මේ විදිහට මේවා ටික ක්ලික් කරලා ඔයාලට මේක සමහර විට කරගන්න බැරි වෙයි. මේ විදිහට error එකක් එයි. ඒකට කමන්නේ. ඔයාලා මෙන්න මෙතන ඉරි තුනක් තියෙනවා. අන්න එක ක්ලික් කරගන්න. මෙන්න මෙතන ඒ ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතන වෙල්කම් කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට එයි. හරි. ඒකෙත් එච්චර මුකුත් නැහැ. ඊට පස්සේ ආයතන ක්ලික් කරලා ඔයාලා මෙතන තියෙන වෙරිෆයි වගේ ඒවා තියෙනවද කියලා බලන්න. මෙන්න මේ විදිහට. හරි. ඉතින් මේකේ කියලා තියෙන්නේ මෙන්න මේ ලෝගෝ එකේ උඩ ටච් එකක් දෙන්න කියලා. මම මේ විදිහට ටච් එකක් දෙනවා. හරි. ඊට පස්සේ දැන් ඔයාලා ආයෙ යන්න ඕන සයිට් එකට. හරි. දැන් ඔයාලා මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතන ආයෙ ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන කන්ටිනියු දෙන්න. හරි. ඊට පස්සේ මේ විදිහට කරගෙනවා. හරි. ඒ ටාස්ක් එකත් හරි. ඊට පස්සේ දැන් ඔයාලා මේ MEX කියන exchange එකේ UID එක copy කරගන්න ඕන. ඔයාලගේ app එක download කරගන්න පුළුවන් Play Store එකෙන්. හරි. app එක download කරගෙන login වෙන්න. හරි. දැන් ඔයාලා මෙතන profile icon එක click කරගන්න. මෙන්න මෙතන. එතන click කරලා ඔයාලගේ UID එක මෙන්න මේ UID එක copy කරගන්න. මෙන්න මේ විදියට. ඊට පස්සේ ආයෙ site එකට යන්න. ටෙවිල්ලා මෙන්න මෙතෙන්ට ඔයාලගේ UID එක මෙතෙන්ට paste කරගන්න ඕන. හරි. ඊට පස්සේ ඒක continue දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට අන්තිම ටාස්ක් එක විදියට ඔයාලට link එකක් එනවා. මෙන්න මෙතන ඔයාලගේ මේ link එකෙන් යාළුවෝ join වෙද්දී ඔයාලට point 3 ගානේ හම්බ වෙනවා.
ඉතින් මෙන්න මෙතන පොයින්ට් ප්‍රමාණය වැඩි වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලගේ යාළුවා මේ ඔයාලගේ ලින්ක් එක හරහා ඇවිල්ලා මේක කරද්දි. එතකොට මම මේකේ ගෲප් එකෙත් දැම්ම මෙන්න මේ ටික මෙතන තියෙන ටික ඔයාලට මේක කියලා තියෙන්නේ මේ ඉවෙන්ට් එක තියෙන පීරියඩ් එක ඇතුළතදී ඔයාලා USDT 10කට වැඩියෙන් මේක ඩිපොසිට් කරොත් මෙන්න මෙච්චර ප්‍රමාණයක් දිනා ගන්න පුළුවන් කියලා. ඒ වගේම මෙන්න මේ විදියට ට්‍රාන්සැක්ෂන් amount එක 50ක් USDT 50ක් වුණොත් USDT 300ක වගේ රිවෝඩ් එකක් ගන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම මෙතන තව තියෙනවා ඩිපොසිට් ට්‍රාන්සැක්ෂන් එක $1000ක් වගේ වුණොත් ඔයාලට මෙන්න මේ විදියට දිනා ගන්න පුළුවන් කියලා. ඒ වගේම තව තියෙනවා මෙතන රෙෆර් කරන කට්ටියට මෙන්න මේ විදියට රිවෝඩ් ගන්න පුළුවන් කියලා. ඒව නම් දෙන්නේ টොප්ම කට්ටියට. ඉතින් මෙන්න මේ විදියට ලකි විනර්ස්ලා ටිකක් තෝරනවා. එයාලට මෙන්න මේ විදියට $5ක වැලියු එකක් තියෙන විදියට රිවෝඩ් ගන්න පුළුවන්. එයාලා සිලෙක්ට් වුණොත්. ඉතින් මේ විදියට එක එක ඒවා තියෙනවා සිලෙක්ට් වෙන. ඒ කියන්නේ රැන්ඩම් සිලෙක්ට් කරන ඒවා තියෙනවා. ඒ වගේම all usersලාට හැමෝටම දෙන ඒවා තියෙනවා. ඉතින් මේවා අපිට කරා කියලා කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඔයාලගේ පොඩි කාලයක් වැය කරලා කරන්න. ඉතින් ආවොත් ලොකු දෙයක් ඔයාලට 100ක් කරලා දෙකක් තුනක් ආවත් ඔයාලට කිසිම පාඩුවක් නැහැ. මොකද ඔයාලගේ කිසිම වියදමක් ගිහිල්ලා නැහැ. ඉතින් මේකේ ඩිපොසිට් කරන්න පුළුවන් කට්ටිය ඩිපොසිට් කරන්න. ඩිපොසිට් කරලා ඕනනම් ඊට පස්සේ ඉවෙන්ට් එක ඉවරනාට පස්සේ ඔයාලට මේක විඩ්‍රෝ කරගන්න උනත් පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ වගේ ටාක්ස් එකක් airdrop එකක් හරියට කම්ප්ලීට් කරගන්න. ඉතින් ඔයාලා මේ වගේ airdrop කරන්න ආස නම් අපේ Telegram channel තියෙන ඒවට join වෙලා ඉන්න. ඉතින් එහෙනම් නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.